ඔයා දන්නවද ලෝකෙ ඉන්න සල්ලිකාරම මිනිස්සු 95%ක්ම කවදාවත් සල්ලි වෙනුවෙන් වැඩ කරන්නේ නැහැ කියලා. අපි හැමෝම පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්තේ හොඳට පාඩම් කරලා හොඳ ජොබ් එකක් හොයාගෙන මාසේ අන්තිමට පඩියක් ගන්න. හැබැයි රොබර්ට් කියෝසාකි කියන විදිහට ඒක හරියට මී රෝදයක් වටේ කැරකෙන මීයෙක් වගේ. මොකද ඔයා ජොබ් එකක් කරද්දී ඔයා ඔයාගේ කාලය සල්ලි වලට විකුණනවා. ඔයා වැඩ කරන එක නැවැත්තුවොත් සල්ලි එන එක නවතිනවා. හැබැයි පොහොසත් අය කරන්නේ සල්ලි කියන එක Tamanගේ සේවකයෙක් කරගන්න එකයි. හිතන්න ඔයා ලක්ෂ 10ක් වියදම් කරලා කාර් එකක් ගන්නවා. ඒක ලයබිලිටි එකක්. ඒ කියන්නේ ඒකෙන් ඔයාගේ සාක්කුවෙන් සල්ලි එළියට යනවා. හැබැයි ඒ ලක්ෂ 10ම කුඩා ව්‍යාපාරයකට හෝ කොටස් වෙළඳපොළේ ආයෝජනය කළොත් ඒක ඇසෙට් එකක්. ඒ කියන්නේ ඒකෙන් ඔයා නිදාගෙන ඉද්දිත් ඔයාට සල්ලි හම්බ වෙනවා. ඉතින් ඔයාට ඇත්තටම මූල්‍ය නිදහස ඕනේ නම් සල්ලි හොයන එක ගැන නෙමෙයි, සල්ලි ඔයා වෙනුවෙන් වැඩ කරන ක්‍රමයක් හදන එක ගැන ඉගෙන ගන්න. මේ වගේ ඔයාගේ මූල්‍ය දැනුම දියුණු කරන්න මඟ පෙන්වන තවත් රහස් දැනගන්න දැන්ම අපේ පේජ් එක ෆලෝ කරන්න.